දැක්ක විජේ කුමාරතුංග මහත්තයා, ගාමිණී ෆොන්සේකා මහත්මයා, ජෝ අබේවික්‍රම මහත්මයා වගේ අය ඒගොල්ලන්ගේ මරණය ඒගොල්ලන්ට යාලි ඉපදීමක් දුන්නනේ. ඒ කියන්නේ කවදාවත් මැරෙන චරිත වෙන්නේ නැහැ මේ රටේ. ඔන් ජැක්සන් අයවත් එහෙම දකින්නේ. ඉතින් ආසනවත් තිබ්බ මට රඟපාන්න. කක අකාල සන්ධ්‍යා එකේ මං ජැක්සන් අයගේ දුවට රඟපෑවා. ප්‍රවේගී ෆිල්ම් එකේ මම ජැක්සනගේ වයිෆ් ටරගේ පෑවා, බ්‍රෑන්ඩුගේ වයිෆ් විදියට. ඉතින් මහා පුස්තකාලයක් එක්ක ඉන්නා වගේ, මහා විශ්ව කෝෂයක් මැද්ද ඉන්නා වගේ දැනෙනවා. ඒ ගත කරපු හැම මොහොතක්ම වගේම ප්‍රවේගී ෆිල්ම් එකේ ජැක්සන් අයව මිනි පෙට්ටිය දාලා ගෙනාවම ඒ ෆිල්ම් එකේ මං ඇත්තට මැඬුව පැය ගානක්. ඒ කියන්නේ රඟපාන්නවත් එයාව එහෙම දකින්න කැමති වෙච්ච කෙනෙක් නෙමෙයි. මිනිස්සු හැමෝම මැරෙනවා තමයි. හැබැයි මේ වෙච්චදී ජැක්සන් අයියට මේ වෙච්ච කරදරේ වගේ කරදරයක් නම් කිසිම කෙනෙකුට, කිසිම මනුස්සයෙක්ට වෙන්න එපා. මගේ ප්‍රාර්ථනාව ඒක. මොකද ඇත්තටම ජැක්සන් අය කියන්නේ හරිම හිත හොඳ, කිසි කෙනෙකුගේ හිතක් රිද්දපු නැති කෙනෙක්. ඉන්න තැන හැමෝමත් එක්ක සතුටෙන් හිටපු, ඉන්න තැන හැමෝම දැනුවත් කරපු, දැනුම බෙදාගත්ත මනුස්සයෙක්. උත්තරීතර කලාකරුවෙක්, උත්තරීතර රංගවේදියෙක්. ඉතින් මං කියන්නේ එතුමා වෙනුවෙන් මේ මුළු රටම දුක් වෙනවද? එයාට පේන්නේ එයා ගිහිල්ලා. ඉතින් මට කියන්නේ ජැක්සන් අය වට සුභ ගමන්. මට මං සුව නින්ද ප්‍රාර්ථනා කරනවා. මට තාම හිතාගන්න බෑ මං දකින්නේම ප්‍රවේගයේ හිටපු ජැක්සන් අයියෝම තමයි. ඉතින් ගිහින් එන්න බ්‍රැන්ඩෝ. අපි කලාවට ජැක්සන් අයිය කෙනෙක් නැති වෙලා, ඉතින් අපි මං හිතන්නේ මේ අර විජේ මහත්තයා, ගාමිණී මහත්මයා වගේම මේ ජැක්සන් අයිය නැතිවීම ජැක්සන් අයියගේ යළි ඉපදීම වෙයි. ඒ තරම් ජැක්සන් අය කරපු දේවල් අපේ මතකේ, අපි මැරිලත් ඉතුරු වෙයි. ඒ තරම් මේ කලාවට සේවය කරපු කෙනෙක් ජැක්සන් අය. වට සුභ ගමන්, නිවන් සුව ලැබේවා. Asian Mirror.lk